අද අපි කරන්න යන්නේ ඉදිරියට එන නත්තල් මාසය වෙනුවෙන් සැරසිල්ලක්. මේක කැන්ඩල් හෝල්ඩර් එකක්. මෙන්න මේ විදිහට තමයි අද මහන්න යන්නේ. අපි ඉස්සෙල්ලා බලමු ඒකට අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවාද කියලා. මෙතනදී මම නත්තලට ගැලපෙන විදිහට තමයි රෙදි තෝරගෙන තියෙන්නේ. කොළ පාටින් මීටර් භාගයක්, රතු පාටින් මීටර් භාගයක්, ඒ වගේම මේ දෙකට ගැලපෙන විදිහට මම මේ ක්‍රීම් පාට රෙද්දක් තෝරගෙන තියෙනවා. මේකිනුත් මීටර් භාගයක්. ඊට පස්සේ අපිට ඕනේ මෙන්න මේ පේපර් ස්ටිෆ් එක, ඒකෙනුත් මීටර් භාගයක්. තව මම මේ වගේ රිබන් එකක් පාවිච්චි කරලා තිනවා. මේකෙන් මීටර් 4ක් විතර තිබ්බහම ඇති. ඒකට අවශ්‍ය වෙන නූල්, පින් ස්වල්පයක්, කතුරක්. අපි දැන් බලමු ඒකේ පතරම නිර්මාණය කරන ආකාරය. මෙතනදී අඟල් 6ක් පළල, අඟල් 6ක් උස කොටුවක් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ. මෙතන ඉඳන් පල්ලෙහාට අඟල් 3මාරක්, ආයි හරහට අඟල් 3මාරක්, මෙතන කෙරවල ඉඳන් අඟලක් හරහට, ආයි අඟලක් ඉහළට. මේ කොටසෙන් තමයි අපේ මේ කැන්ඩල් හෝල්ඩර් එකේ කොටස් නැවෙන්නේ. මෙන්න මෙහෙම. එතකොට මම මේ අඟල 3මාර තමයි මෙහෙම යා කරගෙන තියෙන්නේ. මෙතනදී මේ කොටුවට මම වටේටම අඟල් භාගයක මෙහෙම වාසියක් තියාගෙන තියෙනවා. දැන් අපි බලමු මේකෙන් රෙදි කොටස් කපා ගන්නේ කොහොමද කියලා. මෙතනදී ඉස්සෙල්ලාම මේ කොටුවේ සයිස් එකට මෙන්න මේ රතු පාට රෙදි කෑල්ල මම කපාගෙන තියෙනවා. මේකේ මෙහෙම වාසියත් එක්ක තමයි කපාගෙන තියෙන්නේ. මේකෙන් කොටස් 10ක් ඕනේ. මම මේ රතු පාටින් දාලා තියෙන්නේ අවශ්‍ය ප්‍රමාණය. ඒ වගේම ක්‍රීම් පාට රෙද්දෙනුත් මම කොටස් 10ක් ඕනේ. මේකට අපේ අර පේපර් ස්ටිෆ් එක අලවගෙන තියෙනවා. එතකොට මම මේකෙද විතරයි පේපර් ස්ටිෆ් එක අලවගෙන තියෙන්නේ. මේ රෙද්දට අලවගෙන නැහැ. ඊට පස්සේ අපිට ඕනේ කොළ පාට රෙද්දෙන් මෙන්න මේක වටේට මෙතන 6ක් උසක් තියෙනවා. එතකොට මේකේ වටේටම අඟල් 24ක් ඕනේ. එතකොට මේකේ පළල අඟල් 2ක ප්‍රමාණයක් තිබ්බහම ඇති. ඒ 24 දිගට පටියක් තමයි කොළ පාට රෙද්දෙන් අවශ්‍ය වෙන්නේ. අපි දැන් රෙදි කොටස් කපාගෙන ඉවරයි. අපි දැන් බලමු මේක මහන්නේ කොහොමද කියලා. ඒක මහන්න අපි පාවිච්චි කරන්නේ SM024 මැෂින් එක. අපි කැන්ඩල් හෝල්ඩර් එක මහන්න යන්නේ normal stitch එකෙන්. එතකොට මේ මැෂින් එකේදී ඒ අකුරට දාගන්න ඕනේ. මෙතනින් අපි ස්ටිච් එක 3ට තමයි දාන්න ඕනේ. අපි ඉස්සෙල්ලාම මහන්න යන්නේ මෙන්න මේ රතු පාට රෙද්දට මේ කොළ පාට පටිය අල්ලන විදිහ. එතනදී මම මෙතන මාක් කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති. අපි අඟල් 6ක් කොටුවක් ඇඳා. මෙතනදී මම කිව්වා අඟල් භාගයක් එළියට තියන්න ඕනේ මෙහෙම වාසිය. මේ මෙහෙම වාසිය තමයි එළියට තියලා තියෙන්නේ. ඊට පස්සේ මම ආයෙත් අඟල් භාගයක් ඇතුලෙන් මාක් කරගෙන තියෙනවා කොටුවක්. මෙන්න මේ ලයින් එකට තමයි අපි මේ කොළ පාට කොටස අල්ලන්නේ. එතනදී මෙන්න මේ කොළ පාට පටිය හොඳ පිට පැත්තට මෙන්න මෙතන මෙහෙම වාසියෙන් ඇතුලට තියන්න ඕනේ. මොකද අපි මහන්නේ මෙන්න මේ ලයින් එකෙන් කොළ පාට පටිය ඇල්ලෙන්නේ මෙතන මේ ලයින් එකෙන් මෙහෙම මහලා මේ පැත්තට මෙන්න මෙහෙම හැරවෙන්න ඕනේ. ඒකයි මම කිව්වේ මෙතන අඟල් 2ක පටියක් ඕනේ කියලා. මේක සම්පූර්ණයෙන් මෙහෙම මහලු වුණාට පස්සේ තමයි අපි මේ පටිය කපලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ පටිය මෙන්න මේ පැත්තට හරව ගන්න ඕනේ. මේක හොඳට අයින් කරගන්න ඕනේ මේ පැත්තට හිටින්න. ඒ විදිහටම මේ හතර පැත්තටත් මේ පටිය අල්ල ගන්න ඕනේ. ඊළඟ පටිය අල්ලනකොට මෙන්න මේ අපි කලින් අල්ලපු පටිය හැමතිස්සෙම මේ පැත්තට නමලා තියෙන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි නැවත කලින් විදිහටම එතකොට මෙන්න මෙහෙම හැරුණාම මෙන්න මේ විදිහට තමයි මෙතන පේන්නේ. මෙන්න මේ විදිහට තමයි පටිය ඇල්ලුවට පස්සේ පේන්නේ. ඊට පස්සේ අපිට ඕනේ මෙන්න මේ කොටස අපි ස්ටිෆ් එක අලවපු කොටස හොඳ පිට තියලා අපේ මෙතන මෙහුම් වාසියෙන් මහගෙන යන්න ඕනේ. මෙතනදී මහනකොට කොටසක් ඉතුරු කරන්න ඕනේ අඟල් 1මාරක වගේ කොටසක්. මොකද අපි ඒකෙන් තමයි ඇතුල් පැත්ත හොඳ පිට පැත්තට හරවන්නේ. මෙන්න මේ විදිහට තමයි මෙහුවට පස්සේ එන්නේ. දැන් අපි මේකේ වටේ මෙහුම් වාසි අඟල්
කාලට කපා ගන්න ඕනේ. ඔයාලට මතක ඇති මෙතන අඟල් භාගයක මැහුම් වාසියක් තිබ්බේ. ඊට පස්සේ මෙන්න මේ කොන මෙන්න මේ විදිහට පොඩ්ඩක් කපලා අයින් කරන්න ඕනේ. එතකොට අපිට හැරෙවුවාම ලස්සනට කොන පේනවා. දැන් අපි මෙන්න මෙතන අර විවරයක් තිබ්බ තැනින් අනිත් පැත්තට හරව ගන්න ඕනේ. හැරෙව්වට පස්සේ මෙන්න මේ මුල හදා ගන්න ඕනේ මෙන්න මෙහෙම කතුර දාලා. පස්සේ මේක හොඳට අයන් කර ගන්න ඕනේ. හොඳට අයන් කළාට පස්සේ මෙන්න මෙතන වටේ ස්ටිච් එකක් දාන්න ඕනේ. ස්ටිච් එක දාන්නේ අපි මේ කලින් හැරෙව්වනේ. ඒ කියන්නේ එතකොට මෙතන විවරයක් තිබ්බා. ඒ විවරෙත් එක්ක මෙහෙම අල්ලලා මෙතන වටේට ස්ටිච් එකක් දාන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි අපි ස්ටිච් එක දැම්මට පස්සේ එන්නේ. ඊට පස්සේ ඔයාලට මතක ඇති අපේ මෙන්න මේ බ්ලොක් එකේ අපි 3මාරක් හරහට අඟලක් ඉහළට මෙන්න මෙහෙම ලයින් දෙකක් ඇඳා. මෙන්න මේ ලයින් දෙක තමයි අපේ ක්‍රීස් ලයින් දෙක. මේ ලයින් දෙකත් අපේ මේ මහගත්ත එකේ පොඩ්ඩක් මාක් කරගෙන ඒ ලයින් එක මෙන්න මෙහෙම තියලා පොඩ්ඩක් අයන් කරගන්න ඕනේ. කියන්නේ මෙතනින් 3මාරක් පල්ලෙහාට 3මාරක් හරහට මෙතනින් ඉඳන් අඟලක් ඉහළට අඟලක් හරහට මාක් කරලා ඒ ලයින් එක අයන් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහටම තමයි ඉතුරු 10ක් මම කිව්වා මේකෙන් කෑලි 10ක් ඕනේ කියලා. ඒ විදිහටම කෑලි 10 හදා ගන්න ඕනේ. කෑලි 10 හදාගුණාට පස්සේ මම පෙන්නන්නම් මේක සම්බන්ධ කරන ආකාරය. මෙතනදී මම කිව්වා මෙතන මේ ක්‍රීස් ලයින් එක අයන් කරගන්න කියලා හොඳට. එන්නේ ලයින් දෙක තමයි අපි දැන් මම මේ කෑලි දෙකක පෙන්නන්නේ. මෙන්න මෙතන මේ ලයින් දෙක තමයි අපි මෙන්න මේ විදිහට එකට තියලා මහ ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි මෙහුවට පස්සේ එන්නේ. මේ විදිහට තමයි ඉතුරු කෑලි 10ම මහ ගන්න. දැන් අපි බලමු බෝ එක හදන හැටි. මෙතනදී අඟල් 5ක කොටසක් කපලා අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් සමනල් ගැටේ කියන්නේ ඔයගොල්ලෝ අන්න ඒක තමයි කල්ලන්න පුළුවන්. එන්න මේ විදිහට කෑලි 10ම අල්ලන් වුණාට පස්සේ මෙතනදී මෙන්න මේ කොටස් දෙකේ කියන්නේ එක කොටුවක මෙන්න මේ කොටස් දෙක අල්ලලා තමයි අපි මහන්නේ. මෙතනදී මම ඔයාලට කිව්වා මෙතන බෝ එකක්ම විතරක් නෙමෙයි ඔයාලට ලස්සන තරුවක් වගේ එකක් තියෙනවා නම් අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් ලස්සන බටන් එකක් අල්ල ගන්න පුළුවන්. කොටස් 10ම මහලා වුණාට පස්සේ මේ විදිහට තමයි පේන්නේ. මේකේ ඕනනම් අපිට ප්‍රමාණය වෙනස් කරගන්නත් පුළුවන්. ඔයාලට මතක ඇති මම මේකේ අඟල් 6 කොටුවක් තමයි පාවිච්චි කරේ. මෙතනදී ඔයාලට පේනවා මෙන්න මේ මැෂින් ස්ටිච් එක මම උඩ නූලට මේකේ තියෙන කලර් එකමයි යට බොබින් එකට මේකේ තියෙන පාට වෙනස් කරලා තමයි මහලා තියෙන්නේ. එතකොට ඔයාලා ගන්න රෙදි අනුව ඒවා ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කැන්ඩල් එක අපි පීරිසියක් තියලා මේකට මෙහෙම තියලා සරස ගන්න පුළුවන්. ඔයගලන්ට ඉස්සරහට එන නත්තල් සමයට මේ විදිහට කැන්ඩල් හෝල්ඩර් එකක් නිර්මාණය කරගන්න පුළුවන්.